තව මිනිස්සු බේබදු මිනිහෙක් ඉන්න බවලතෙක් පින් කර කර පතනවා මේ වාගේ බොන මිනිහෙක් එපා කියලා. හොඳ නැද්ද? හොඳයි. ඊළඟ ජීවිතේ හම්බ වෙනවා මිනිහා බොන්නේ නෑ, සල්ලාලයි. වෙන ගෑනු පිටිපස්සේ යනවා. වෙන ගෑනු පිටිපස්සේ යන මිනිහා දිහා බලලා ස්ත්‍රිය පතනවා මේ සල්ලාල මිනිහෙක් නම් උපනූපන් ජීවිතේට එපා කියලා. ඊළඟ ජීවිතේ හම්බ වෙනවා අබ්බගාත මිනිහෙක්. මනුෂ්‍යයන්ගේ සෑම ප්‍රාර්ථනාවකම සිදුරක් තියෙනවා. ප්‍රාර්ථනාවල තියෙන සිදුරු. ඒ නිසා ධාතු සෑයක් වඳිමින් උතුම් බෝධීන් වහන්සේලා වඳිමින් කාමය පතන්න එපා. කාමය පතන්න එපා.